අද අපි කියලා දෙන්න යන්නේ ඇඹරල්ලා සම්බලයක් හදා ගන්නා හැටි. ඒකට අවශ්‍ය දේවල් බලන්න. සතුරු උණු ගෙඩි 5ක් 6ක්, පොල් ස්වල්පයක්, අවු මිරිස් කරල් 3-4ක්, කෑලි මිරිස් ස්වල්පකුත් එකතු කරගන්නවා. උම්බල කඩ ටිකක්, දෙහි බෑයක දෙහි, ලුණු කුඩු ස්වල්පයක්, ගම් මිරිස්. ඇඹරල්ලා ගෙඩි 6ක් තියෙනවා මෙතන. අපි දැන් ඇඹරල්ලා ටික ගා ගන්නයි හදන්නේ. ඇඹරල්ලා සම්බලයක් හදන්න. හැම ඇඹරල්ලා මේ ලියාගත්ත ඇඹරල්ලා ටික අපි දැන් එහෙනම් මේක සකස් කරමු. දැන් අපි ඇඹරල්ලා සම්බලේ හදන්නේ. ලුණු කුඩු දාගත්තා. ගම් මිරිස් කුඩු, දෙහි ඇඹුල්, අපි දැන් මේක සම්බලේ කවලම් කරගන්නවා. කෑලි මිරිස් ස්වල්පෙකුත් එකතු කරගත්තා. දුවේ පුතේ දැන් ඇඹරල්ලා සම්බලය හදාගෙන ඉවරයි. මේ බලන්න. මේ විදියට ඕගොල්ලොත් හදාගන්න. හදලා ගුණ දොස් අපට කියන්න. මේ වගේ තවත් රසබර කෑම වේලකින් යලි හමු වෙමු. දුවලා පුතාලාට බුදු සරණ.